ආයුෂ බොහෝ වේවා දත් ඔබට සුබම සුබ දවසක් විශ්ම ලෝකේ යුද්ධය කිසිම දවසක කිසිවෙකුට ජයග්‍රහණය අරගෙන ආවේ නැහැ යුද්ධයෙන් ජයගත් යම් පාර්ශවයක් නැවත හැරිලා උන්ගේ ජයග්‍රහණය දිහා බැලුවොත් ඒ ජයග්‍රහණය වෙනුවෙන් පරාජය වුණු ජීවිත දහස් ගණනාවක් දැක ගන්නට තිබෙනවා දෙවෙනි ලෝක යුද්ධය අවසන් වුණේ ඒ විදිහට අතිවිශාල ජනතාවකට පරාජය අත්පත් කර දෙමින් මුළුමහත් ලෝකයටම කරන ලද මුළුමහත් මිනිස් සංහතියටම වුණු මේ හානිය වෙනුවෙන් දෙවෙනි ලෝක යුද්ධයේදී ජර්මානු පාර්ශවයේ සිටි ජර්මනිය ඇතුළු බොහෝ රටවල්වලට අගතියටපත් රටවල්වලට වන්දි ගෙවන්න සිද්ධ වුණා. කොහොමද මේක වුනේ? කොහොමද මේ වන්දි ගෙවීම සිද්ධ වුනේ? අද විශ්ම ලෝකයෙන් අපි ඔබට තොරතුරු කියන්නේ මෙන්න මේ ගැනයි. රඳෙන්න කියලා ආරාධනා කරන්නේ හැමදාමත් ඔබට හුරු අපිට සුපුරුදු ඔබ ආදරණීය ලෙන්ගතුකමත් එක්ක විශ්ම ලෝකයේ මේ සුවිශේෂී වූ වීඩියෝවේ අවසන් තත්පර කිහිපයත් එක්ක. දෙවෙනි ලෝක යුද්ධය ගැන අපි ඔබට කරුණු කාරණා රසක් විශ්ම ලෝකෙන් දිගින් දිගටම අරගෙන අවිල්ල තිබෙනවා. දෙවෙනි ලෝක යුද්ධය ඉවර වුණේ 1945 වෘත්තේ සැප්තැම්බර් මාසේ 2 වෙනිදා. දෙවෙනි ලෝක යුද්ධයේදී ජීවිත අහිමි වූ ප්‍රමාණය ගත්තොත් 1 මිලියන 60ත් මිලියන 80ත් අතර ප්‍රමාණයක්. මේ යුද්ධයෙන් වැඩිම ජීවිත හානියක් සිද්ධ වුණේ යුදෙව් ජාතිකයන්ට. මේ යුද්ධයේ අවසානයෙන් පස්සේ එක්කඳුරක් විදිහට සටන් කරපු ජර්මනියත්, ඉතාලියත් සහ ජපානයත් ලෝකයට වන්දි ගෙවිය යුතු බවට අගතියට පත් රටවල් ප්‍රසිද්ධිය සඳහන් කරලා තිබුණා. එවෙදි මේ රාජ්‍යයන් තුනම දරුණු ලෙස ප්‍රහාරයන්ට ලක් වී සිටි බවත් සඳහන් කළ යුතුමයි. ජර්මනිය මිත්‍ර හමුදාවට සහ සෝවියට් සමූහාණ්ඩුව වෙත යටත් වුනේ කොන්දේසි විරහිතව. මේ අනුව 1945 ජූලි මාසේ 17 වෙනිදා ඉඳන් අගෝස්තු මාසේ 2 වෙනිදා දක්වා එක්තරා සමුළුවක් සෝවියට් නායක ජෝසෙෆ් සාටින්, මහා බ්‍රිතාන්‍ය අගමැති වින්ස්ටන් චර්චිල් සහ අමරිකානු ජනාධිපති හැරි ට්‍රූමන් යන ජනාධිපතිවරුන් සහ නායකත්වයන්ගේ මූලිකත්වය අරගෙනමින් ප්‍රධානත්වය නැරඹුණේ ජර්මනියේ ඉදිරිකාලීන පැවැත්ම පිළිබඳව තීන්දුව තීරණ ගැනීම සඳහා. ඊට කලින් පැවති සම්මුතියේ ගිවිසුම් ප්‍රකාරව ජර්මනිය සහ ඉතාලිය දෙවන ලෝක යුද්ධ කාලයේදී සිද්ධ කරන ලද සාපරාදී මනුෂ්‍ය ඝාතනත් එවගේම අනෙකුත් විනාශයන් සඳහාත් වන්දි ගෙවිය යුතු බවටයි තීරණය වී තිබුණේ. මේ අනුව දෙවන ලෝක යුද්ධයේදී අගතියට පත් එක් එක් රටවල් තමන්ට සිද්ධ වුණු පාඩුව තක්සේරු කරලා වන්දි අය කර ගැනීම සඳහා ඉදිරිපත් කළා. ඉදිරිපත් කිරීම සිද්ධ කළා. නැගෙනහිර ජර්මනිය සෝවියට් දේශය යටතේ වන අතර බටහිර ජර්මනිය මේ කාලෙදී පාලනය වුණේ එක්සත් ජනපදයේ යටතේ. වන්දි අය කර දීම සඳහා පත් කරන ලද කමිටුවක් හරහා මෙම විගණනයන් සිද්ධ කරන ලබුවා. එවගේම ඔවුන් මුලින්ම හොයලා බැලුවේ වන්දි ලබා දීමට ජර්මනිය තුලින් වත්කම ලබාගත හැකි ආකාරය පිළිබඳවයි. එනෝ ජර්මනිය සතුපුණු සියලුම යුද ආයුධ, යුද වාහන, යුද ටැංකි සහ ගුවන්යාන සියල්ල විකුණා දැමීමට තීරණය කෙරුණා. ඒ වගේම ජර්මනිය සතුව තිබුණු රත්රන් සහ දියමන්ති ඇතුළු රාජ්‍ය සම්පත් සියල්ල විකුණා දැමීමටත් මිත්‍ර හමුදා නායකයන් සහ සෝවියට් නායකයන් කටයුතු සූදානම් කළා. ජර්මනිය අනෙකුත් රටවල් තුල සිද්ධ කරලා තිබුණු ආයෝජන සහ විශේෂම මුදල්, ඒ වගේම ජර්මනිය තුල විකුණා දැමිය හැකි ඕනෑම දෙයක් විකුණලා අගතියට පත් වූ රටවල් වලට වන්දි ගෙවිය යුතු බවටයි අවසන් වශයෙන් තීන්දුව වුණේ. ඉදි මේ තීරණයට අනුව ඊශ්‍රායලයට 1984 අවුරුද්ද වෙනතෙක් ඇමරිකානු ඩොලර් බිලියන 14ක මුදලක් ගෙවීමටයි බටහිර ජර්මනියට සිද්ධ වුණේ. මේ මුදලේ වත්මන් වටිනාකම ගත්තොත් ඒක ඇමරිකානු ඩොලර් බිලියන 36 මාරකට ආසන්නයි. නෙදර්ලන්තයේ තමන්ට සිද්ධ වුණු හානිය වෙනුවෙන් ඇමරිකානු ඩොලර් බිලියන 25ක වන්දියක් ඉල්ලුවා. මේ මුදල පිළිබඳව ගැටලුකාරී තත්ත්වයක් උද්ගත වුණත් ඊට පස්සේ නෙදර්ලන්ත පාලනය සිද්ධ කළේ ජර්මනිය සහ නෙදර්ලන්ත අතර දේශ සීමාවෙන් වර්ග කිලෝමීටර 67ක ප්‍රමාණයක් තමන්ගේ රට වෙත පවරා ගැනීම. මේක ඉතාමත්ම මතභේදයට තුඩු දුන් පවරා ගැනීමක් වුණා. පසු කාලයකදී ජර්මනි අවස්ථා ගණනාවකදී මේ කොටස නැවත ලබා ගන්න ලෙස ඉල්ලලා තිබුණේ. එනෝ 1963 අවුරුද්දේදී මේක නැවතත් බටහිර ජර්මනියට පවරනු ලැබුවා. ඒ අතර ඩොයිෂ් මාක් මිලියන 280ක මුදලක් බටහිර ජර්මනියට නෙදර්ලන්තය වෙනුවෙන් ලබා දෙනටත් අවසානයේදී සිද්ධ වුණා. යුගොස්ලාවියාවත් දෙවෙනි ලෝක යුද්ධෙන් විශාල හානියකට ලක්වුණු රටක්. මේ රට ඉල්ලලා හිටපු වන්දිය පිරිමැසීම වෙනුවෙන් ජර්මනිය ඔවුන්ට ඇමරිකානු ඩොලර් බිලියන 36ක් වටිනා කර්මාන්ත උපකරණ ලබා දීමටයි තීරණය කළේ. ඊට අමතරව ගත්තොත් යුගොස්ලාවියානු ජාතිකයන් බලහත්කාරයේ සේවයේ යෙදවීම වෙනුවෙන් ජර්මනිය ජර්මන් මාක්ස් මිලියන 8ක මුදලක් ඔවුන්ට වන්දි වශයෙන් ගෙවුවා. සෝවියට් සමූහාණ්ඩුව සමස්තයක් විදිහට නැගෙනහිර ජර්මනියෙන් තමන්ට අවශ්‍ය වන්දිය ක්‍රමයෙන් අය කර ගැනීමටයි කටයුතු කළේ. ඔවුන් නැගෙනහිර ජර්මනියේ තිබුණු කර්මාන්ත ශාලා සියල්ල ගලවලා රුසියාව වෙත යවුවා. නැගෙනහිර කොටසේ තිබුණු සියලුම නිෂ්පාදන ඔවුන් තමන්ගේ රටවල් වෙත යෙවීම සිද්ධ කළා. ඊට අමතරව ගත්තොත් මූල්‍යමය වශයෙන් ඉතාලියෙන් ඇමරිකානු ඩොලර් මිලියන 100ක්, ෆින්ලන්තයෙන් ඇමරිකානු ඩොලර් මිලියන 300ක්, හංගේරියාවෙන් ඇමරිකානු ඩොලර් මිලියන 200ක් වගේම රුමේනියාවෙන් ඇමරිකානු ඩොලර් මිලියන 300කුත් වන්දි වශයෙන් අය කරගත්තා. ඊට අමතරව ගත්තොත් ඉතාලියට ඔවුන් සිද්ධ කළ යුද අපරාධ වෙනුවෙන් යුගොස්ලාවියාව වෙත
අමරිකානු ඩොලර් මිලියන 125ක් ඒ වගේම ඉතියෝපියාව වෙත මිලියන 25ක් ගෙවන්නටත් සිද්ධ වුණා. කොමරි ජර්මනිය සහ ඉතාලියේ ආසියානු සටන් සගයවුණු ජපානය පූර්ණ වශයෙන් පරාජය පිළිගත්තේ 1945 සැප්තැම්බර් මාසයේ දෙවනිදාමයි. ඊට පස්සේ පිලිපීනය වෙනුවෙන් ජපාන යෙන් බිලියන 198ක වන්දියක් ගෙවීමටත් ජපානයට සිද්ධ වුණා. යෙන් බිලියන 14.4ක මුදලක් ඔවුන් දකුණු වියට්නාමයට ගෙවුණා කියලායි ගෙව්වා කියලායි වාර්තා වෙන්නේ මේ වන්දි මුදල විදිහට. ඒ වගේම තායිලන්තය, බුරුමය, මැලේෂියාව, ඉන්දුනීෂියාව, ලාඕසය, මොංගෝලියාව සහ දකුණු කොරියාව යන රටවල් මේ විදිහට වන්දි මුදල් ලබාගත් අනෙකුත් රටවල් ජපානයයි. ඒ වගේම 1956 අවුරුද්දේදී සෝවියට් දේශය ජපානයෙන් ඔවුන්ට හිමිවිය යුතු වන්දි මුදල් කපා හැරීමටයි තීරණය කළේ. ඒ වගේම තමයි මේ විදිහට අනෙක් ආසියාතික රටවල් ජපානයෙන් වන්දි ඉල්ලා සිටියදී ශ්‍රී ලංකාව ජපානයෙන් වන්දි ලබා ගැනීම ප්‍රතික්ෂේප කළා. ශ්‍රී ලංකාව නියෝජනය කරමින් ජේ.ආර්. ජයවර්ධනයන් මේ විදිහට ජපානයෙන් වන්දි ලබා ගැනීමට ලංකාව සූදානම් නැහැ කියලායි නිල වශයෙන් දැනුම් දුන්නේ. චීනය සහ ජපානය අතර පැවති ලේයින් පිරුණු ඉතිහාසයක්. හැබැයි චීනය ජපානයෙන් දෙවන ලෝක යුද්ධය සඳහා වන්දි අය කර ගැනීමක් සිද්ධ කළේ නැහැ. ඒ වෙනුවට ඔවුන් ඉතා අඩු පොලියකට වසර 42කින් ගෙවන ලෙස යෙන් ට්‍රිලියන 3.66ක පමණ ණය මුදලක් ඔවුන්ගෙන් ලබා ගත්තා. මේක ඇත්තටම කිව්වොත් සංවර්ධන ණයක් වගේ. එහි තිබුණු සහන ණය කාල සීමා ඒ වගේම අනෙකුත් සියලුම කොන්දේසි සහිතව ඒ අවසන් වාරිකය චීනය ගෙවී යුතුවන්නේ 2047 වර්ෂයේදී බවයි වාර්තා තුල සඳහන් වෙන්නේ. අපි ඔබට කලින් සඳහන් කළ ආසියාතික රටවල් හැරුණාම ඩෙන්මාර්ක්, ස්විට්සර්ලන්ඩ්, ස්පේන්, එහෙම නැත්නම් ස්පාඤ්ඤ, ස්වීඩන්, නෙදර්ලන්ඩ්ස් වගේ යුරෝපීය රටවලුත් ජපානය ඔවුන්ට සිද්ධ කළ හානිය වෙනුවෙන් වන්දි ඉල්ලුවා. අවසන් වශයෙන් මේ විදිහට යුද කටයුතුවලදී සිද්ධ වුණු අපරාධ සහ වෙනත් විනාශයන් සඳහා වන්දි මුදල් ලබා ගැනීම සිද්ධ වුණේ දෙවන ලෝක යුද්ධ සමයේ විතරක් නෙවෙයි. මේ විදිහට වන්දි ලබා ගැනීම සහ ලබා දීම රෝම යුගයේදී වගේම ප්‍රංශ පර්සියානු යුද මෙහෙයුම් අතරතුරත් සිද්ධ වුණා කියලයි ඉතිහාසයේ සාක්ෂි දරන්නේ. පළමු චීන සහ ජපාන් යුද්ධයේ හෙවත් පළමු සිනෝ ජපාන් වෝ එකේදීත් මේ විදිහට වන්දි ගෙවලා තිබුණා. ඒ වගේම තමයි පළවන ලෝක යුද්ධයේදීත් මේ විදිහට වන්දි ගෙවලා තිබුණා. මේ ආකාරයෙන් ලෝක යුද්ධයන් අතරතුරදී වන්දි ගෙවීම ඉතාම සුලභව සිද්ධ වුණු දෙයක්. හැබැයි දෙවන ලෝක යුද්ධයේදී සිද්ධ වුණු අති විශාල විනාශයත් එක්ක ගෙවන ලද වන්දි ප්‍රමාණය සාපේක්ෂ වශයෙන් ඉතාම ඉහළයි. මේ වන්දි ගෙවීම මගින් ජර්මනියේ මෙන්ම ජපානයේ සහ ඉතාලියේත් ආර්ථිකයන් එවකට විශාල පසුබෑමකට ලක් වෙලා තිබෙනවා. හැබැයි පස්සේ ඔවුන් අලු ගසා දමමින් නැවතත් ශක්තිමත් ආර්ථිකයන් කරා යොමු වුණා කියලයි ඉතිහාසය අපිට සාක්ෂි දරන්නේ. අවසානම වශයෙන් මේ විදිහට වන්දි ගෙවීම අතරතුර ජර්මන් හමුදා නිලධාරී බොහෝ දිනක් තමන්ගේ වත්කම් ස්විට්සර්ලන්තය තුල හංගන්නටයි කටයුතු කළේ. ඒ බොහෝ මුදල් රත්රන් සහ එහෙම නැත්නම් මුදල් විදිහට රාජ්‍ය සන්තක වූ බව එහෙම නැත්නම් ස්විට්සර්ලන්තයට අයිති වූ බවත් වාර්තා වෙනවා. ඒකට හේතුව තමයි මේ බොහෝ හමුදා නිලධාරීන්ට නඩු විභාගයන් වලදී මරණ දඬුවම සහ ජීවිතාන්තය දක්වා සිර දඬුවම් නියම වීම. එහිඳ ඔවුන්ට නැවතත් ඒ ධනය ලබා ගැනීමට නොහැකි වී ගියා. ස්විට්සර්ලන්තය මෙතරම්ම දියුණු වීමට හේතුවක් තමයි ප්‍රසිද්ධ රහසක් විදිහට ඉතිහාසයේ කියවෙන දෙයක් තමයි මේ විදිහට නැවත ලබා නොගත් අයිතිවාසිකම් දැරීමට කිසිවෙකු නොමැති මුදල් සහ රත්රන් විශේෂම වත්කම් ස්විස් බැංකු පද්ධතිය තුළ අදටත් පැවතීම නිසා කියන කාරණේ. ඉතින් අපි ස්විට්සර්ලන්ඩ් වල කතා කරද්දී මේ ගැන ඔබට කිව්ව කරුණු සඳහන් කළා මතක ඇති. ඔබට මගහැරුණා නම් අවසන් වශයෙන් ඒකත් බලන්න කියලා අපි ඔබට මතක් කරනවා. අදට ගිහිල්ලා නම් ඔබට සුබ දවසක්. ජය වේවා.